ඔන්න අපිට ආපු ලස්සන කමෙන්ට් ටිකක්. ඔන්න ඉතින් මේක තමයි අද දවසේ ප්‍රශ්නය. සම්පූර්ණ වීඩියෝ එකම බලලා කියන්න බලන්න ඇයි අපි මාළු අඩුවට විකුණන්නේ කියලා. උත්තරේ පහලින් කමෙන්ට් කරන්න. මාමේ අදත් අපි අලුත් මාළු ගෙනාවා. අරන් යන්න. මම ගොඩාක් අඩු මිලකට දෙන්නම්. ඒක තමයි පුතේ. අපි හැමදාම ඔය අලගාවට එන්නේ. මේ වෙළඳ පොලේම තියෙන හොඳම මාළු අඩුම මිලට ලැබෙන්නේ ඔය අලගාව විතරයි. මොකද කියන්නේ හැමෝම. මගේ හිතේ නම් මේ නුග ගහ යට තියෙන මේ අම්මගේ පුතාගේ මාළු කඩේ තමයි අපිට තියෙන හොඳම තැන. ඔව් ඒක ඇත්ත. ඒ නිසා තමයි අපි මෙතනට එන්නේ. අනේ මහත්තයෝ, ඔයාලා එන නිසායි අපි ජීවත් වෙන්නේ. නැත්නම් මේ ගහිඟ කම්පිරුණු ජීවිතේ අපි කොහොම ගෙවන්නද? ඇති අම්මේ, දැන් ඔය දුක් ගැන විල නවත්තන්න. මේ අයට පරක්කු වෙයි. මොකද මේ කමල් පුතේ කියන්නේ නැහැ නංගි. ඔයාට කියන්න තියෙන දේ කියන්න. මගේ පුතා යාගේ දුක කියන්න දෙන්නේ නැහැ මහත්තයෝ. ඒත් මේ පුංචි ව්‍යාපාරේ බේරගන්න මගේ පුතා හැමදාම කොච්චර දුක් විඳිනවද කියලා මම දකිනවා. ඇත්තටම කියනවා නම් මාමේ අපිට ගොඩාක් අගහිඟකම් තියෙනවා. ඒත් අපිට අනිත් අයට වඩා අඩුවට මාළු විකුණන්න සිද්ධ වෙලා තියෙනවා. මොකද අනිත් අයට මාළු විකුණන්න බැරි වුණොත් අයිස් වල දාලා තියාගන්න පුළුවන්. ඒත් අපිට එහෙම කරන්න බෑ. අපි අඩුවට විකුණුවේ නැත්තම් අපේ මුළු මහන්සියම අපත යනවා. ඒ වගේම මේ මාළු අල්ලන්න අපි කොච්චර මහන්සි වෙනවද කියලා ඔයාලා දන්නවනේ. ඒක ඇත්ත තමයි පුතේ. හැබැයි මතක තියාගනි, දවසක උඹගේ නම මුළු රටම දැනගනි. ඇත්තටම ඔයාලා මෙච්චර අඩුවට මාළු දුන්නේ නැත්තම් අපි මොකද කරන්නේ? ගමේ අපිට කවදාවත් මෙච්චර අඩුවට මාළු ගන්න ලැබෙන්නේ නැහැ. අනිත් දීවරයෝ වෙළඳ පොලේ කොච්චර වැඩි මිලක් ගන්නවද? අපි වගේ දුප්පතුන්ට මාළු ගන්න පුළුවන් ඔයාලගෙන් විතරයි. සල්ලිකාරයෝ විතරයි ඒගොල්ලන්ගෙන් ගන්නෙ. ඔයාලා අපි වගේ දුප්පතුන්ගේ හොඳම යාළුවෝ. එන්න හැමෝම අරන් යන්න. අපි දුප්පත් මිනිස්සු එකිනෙකාට උදව් කරගත්තේ නැත්නම් වැඩක් තියනවද? මම ඔබට ඇයි එන්න කිව්වේ කියලා ඔබ දන්නවද මදු? ඇයි හාමු, මම මොකක් හරි වැරද්දක් කළාද? මගේ යනට කීකරුනේ නැත්තම් උඹ අනිවාර්යයෙන්ම වැරද්දක් කරනවා. මම උඹට එන්න කිව්වේ නියෝගයක් දෙන්න. නැහැ හාමු, මාව විශ්වාස කරන්න. ඔයාගේ අනට පිටින් යන්න තරම් හයියක් මට නැහැ. ඔයා මට ගෙදරටම එන්න කිව්ව එක ගැන මම ගොඩාක් සතුටු වෙනවා. එහෙනම් මම කියන දේ හොඳින් අහගනින්. ඔව් හාමු, කියන්න. මට විශේෂ ඉඩමක් ඕන වෙලා තියෙනවා. අර හන්දියේ තියෙන ලুকু නුග ගහ යට තියෙන ඉඩම මට පිරිසිදු කරලා ඕනේ. උඹ හෙට මේ නුග ගහ කපලා දාන්න ඕනේ. ඒත් ඒක කරන්නේ කොහොමද හාමු? ඇයි බැරි? ඒ ගහ යට ඔච්චර ලොකු දෙයක් වෙනවද? උඹට ඒක කපන්න බැරි වෙන්න තරම්? හාමු, ඒ ගහ ගමේ මිනිස්සුන්ට ගොඩාක් උදව් වෙනවා. ගොඩාක් වැදගත් ගහක්. වෙළඳ පොලේ දීවරයෝ මාළු විකුණන්නේ ඒ ගහ යට. ඒ ගහ නැති වුණොත් ඔය මිනිස්සු අවුවේ කොහොමද මාළු විකුණන්නේ? අනික අර අම්මයි පුතයි, ඒ අය හරිම දුප්පත්. ඒ අය ඉන්නෙත් ඒ ගහ යට. උඹ මට වඩා ඒ ඉඩමේ වටිනාකම ගැන දන්නවද? මට ඔය මිනිස්සුන්ගේ දුක බල ඉන්න බෑ. හැමෝගෙම දුක බලන්න ගියොත් මම විනාශ වෙයි. ඒ නිසා මම කියන්නේ ඒ ගහ කපලා මට ඒ ඉඩම පිරිසිදු කරලා දීපන්. මට ඒක ඕනේ. එතන මම මට ඕන දෙයක් කරයි. එහෙමයි හාමු. මම කියපු දේ කනට වැටුණානේ. ඒ වැඩේ ඉක්මනට කරපන්. දවස් 2ක් ඇතුළත වැඩේ ඉවර වෙයි කියලා මම හිතනවා. හරි හාමු, ඒ විදිහටම වෙයි. තාත්තේ කොහෙද ඉන්නේ? බලන්න මම ආවා. කවුද මේ? නන්දිනී, එන්න මගේ දුව. දැක්කද තාත්තේ? කොච්චර කාලෙකට පස්සේද මම නගරේ ඉඳන් ඔයාව බලන්න ආවේ. මට නගරේ ඉන්න එක එපා වෙලා තිබුණේ. මොකද ගමේ විස්තර නම් ගොඩක් තියෙනවා. ඒත් මම වෙළඳ පොළ මැදින් එනකොට දැක්කා
මිනිස්සු ලොකු කලබලයක ඉන්නවා. මොකක් හරි වුණාද තාත්තේ? මොනවා වෙන්නද දුවේ? ඔය පහත් කුලේ මිනිස්සු නිතරම මොකක් හරි කලබලයක් කරගන්නවා. මම කිව්වා වෙළඳ පොලේ තියෙන ගහ කපලා දාන්න කියලා. ඒකට උන් දැන් නාට්‍ය නටනවා. මොකක්ද තාත්තේ ඔයා මේ කියන්නේ? ඔයා අර ලොකු නුග ගහ කපන්නද හදන්නේ? මෙච්චර කාලයක් මිනිස්සු වෙළඳාම් කළේ ඒ ගහ යටනේ. මම ඒක කපන්න තීරණය කළා. ඒත් ඇයි තාත්තේ ඔයා මේ ගමේ හාමු වෙලත් කොහොමද මෙහෙම තීරණයක් ගත්තේ? ඔයා දන්නවනේ ඒ ගහ මිනිසුන්ට කොච්චර වටිනවද කියලා. ඔයා දැන් නේද මෙච්චර දුර ඉඳන් ආවේ? ඇයි දැම්ම මේවා ගැන කතා කරන්නේ? එන්න ඉස්සෙල්ලම ගෙට එන්න, සංසුන් වෙලා ඉඳ ගන්න, කාලා බීලා ඉන්න. ඊට පස්සේ මේවා ගැන අපි කතා කරමු. ඒ වුණත් මෙහෙම තීරණයක් මට කවදාවත් පිළිගන්න බැහැ. ඔයා මොකද්ද මේ කරන්නේ? ඔයාට හිතුණු දේවල් කරන්න බෑ. අපි මේ ගහ කපන්න දෙන්නේ නැහැ. කවුද අපිට අත තියන්නේ බලමු. ගහට අත තියන්න දුන්නේ නැත්නම් මිනිස්සුන්ට අත තියන්න වෙයි. හරිද? හාමු, අපි කොහොමද මේ ගහ කපන්න දෙන්නේ? මේ ගහ අපි වගේ සාමාන්‍ය මිනිස්සුන්ට ජීවත් වෙන්න තියෙන එකම හයිය. මේ ගහ කැපුවොත් අපි කන්න නැතුව මැරෙයි. අනික මේ ඉඩම අපි හැමෝගෙම. උඹලා දැන් ගොඩක් දේවල් තේරුම් අරන් වගේ. අපිට තේරුම් ගන්න සිද්ධ වුණා හාමු. මොකද අපි අමාරුවේ වැටෙන වෙලාවේ අතේ සතේ නැතුව දවස් ගණන් බඩගින්න හිටපු වෙලාවේ මේ ගහ තමයි අපිට හෙවණ දුන්නේ. මේ ගහ යට කඩේ දාගන්න ඉඩ දුන්නේ. මේ වෙළඳ පොළ නිසා තමයි අපි ජීවත් වෙන්නේ අද. ඒ නිසා මේ ගහ අපේ පණ වගේ. අපි මෙතන තමයි අඩුවට මාළු විකුණන්නේ. මේක දුප්පත් මිනිස්සුන්ගේ රැකවරණය. මගේ තීරණයට වඩා ලොකුයිද උඹලගේ මේ නාට්‍ය? උඹලට ලැජ්ජ නැද්ද? මම උඹලට විරුද්ධව පියවර ගන්නවා. ඔයාට කරන්න පුළුවන් ඕන දෙයක් කරන්න. හැබැයි මතක තියාගන්න ජයග්‍රහණය කරන්නේ අපිමයි. මොකද අපි කියන්නේ වැරදි කතාවක් නෙමෙයි. මේ හැමෝම අහගන්න. මේ බලයට විරුද්ධව අපි හැමෝම එකතු වෙලා නැගී සිටින්න ඕනේ. ඕනනම් මම මගේ ජීවිතේ උනත් දෙනවා මේ ගහ බේරගන්න. ඒත් අපි අසාධාරණයට ඉඩ දෙන්නේ නැහැ. අපි කවුරුත් ඉඩ දෙන්නේ නැහැ. අපි මේ අසාධාරණේ පිළිගන්නේ නැහැ. කවුද මේ කොල්ලා? කොච්චර හයියක්ද මෙයාට? මගේ තාත්තා ඉස්සරහා කෙලින් හිටගෙන ඇත්ත කතා කරන තරම් හයියක් අද වෙනකම් මේ ගමේ කාටවත් තිබුණේ නැහැ. මේ කොල්ලා නම් හරිම වෙනස් කෙනෙක්. බලපං කමල්, මම උඹට ගොඩාක් කැමති වුණා. ගොඩක් කාලයකට පස්සේ මම ගමේ නායකයෙක් දැක්කා. මිනිස්සු වෙනුවෙන් කතා කරන. ඒත් හාමු, ඇයි ඔයා මට තනියම ගෙදරට එන්න කිව්වේ? එන්න කිව්වේ ලොකු හේතුවක් ඇතුව. මගේ ගෙදරට එන්න හැමෝටම අවස්ථාව ලැබෙන්නේ නැහැ. ඒත් උඹේ ඇතුලේ විශේෂ දක්ෂතාවයක් මම දැක්කා. ගමේ මිනිස්සු උඹ කියන දේ අහන එක හොඳ දෙයක්. යමෙකුගේ දක්ෂතාවයක් තියෙනවා නම් ඒකට ගරු කරන්න විජේසිං ගන්නවා. අර බලපන් මේ සිවුඩ සල්ලි තියෙනවා. ඒ ඔක්කොම උඹගේ. බෑග් එකට දාගෙන අරන් ඵලයක්. ඒ සල්ලි වලින් ගමේ තියෙන උසම ගේ හදාගනි. උඹේ මාළු ව්‍යාපාරය මේ පළාතේ ලොකුම ව්‍යාපාරය කරගනි. කාටවත් උඹට වඩා ඉහළට එන්න දෙන්න එපා. දැන් ගමේ මිනිස්සු උඹේ කතාව අහනවා වගේම එතකොට මිනිස්සු උඹට තවත් ගරු කරයි. ඒත් මම මේ සල්ලි ගන්නෙ නැහැ. මොන වගේ මෝඩ කතාවක්ද මේ කියන්නේ? සල්ලි ප්‍රමාණය දැක්කද? උඹලගේ ඔය පුංචි පැලේ ඔය සල්ලි ඔක්කොම තියාගන්නවත් ඉඩමදි වෙයි. හිතලා බලපන් පොඩි කාලේ ඉඳන් උඹ ජීවිතේ කොච්චර දුක් විඳලාද කියලා. අද මේ සල්ලි වලින් උඹේ ඔක්කොම දුක නැති වෙලා යයි. විජේසිංහාමු, ඔයා තාම මාව අඳුරගෙන නැහැ වගේ. මට බෑ ඔයාගෙන් සල්ලි අරන් මගේම මිනිස්සුන්ගේ ඇස්වලට වැලි ගහන්න. මම සටන් කරන්නේ ගමේ මිනිස්සුන්ගේ අයිතිය වෙනුවෙන්. ඒ සටන මම දිගටම කරගෙන යනවා. කිසිම හේතුවකට මම පස්සට යන්නේ නැහැ. උඹ ඔය කතා කරන්නේ හිතලා බලලා නේද? අනිවාර්යෙන්ම හාමු. මම පොඩි කාලේ ඉඳන් ඕන තරම් අගහිඟකම් දැකලා තියෙනවා. ලෝභකම කියන දේ මට අල්ලන්නවත් බෑ. මම යනවා. කොල්ලගේ අයියා වගේම අවංකකමකුත් තියෙනවා. ඒක අද මම දැක්කා. මේ වගේ අවංක කොල්ලෝ අද කාලේ දකින්නත් නැහැ. නියම මිනිහෙක්. කමල්, මට ඔයා එක්ක කතා කරන්න ඕනේ.
මම දන්නවා ඔයා දැන් ගොඩක් මහන්සි වෙලා ඇති කියලා. ඒත් මේ දේ ඔයාට කියන්නම ඕනේ. ඔයා අපේ විජේසිංහ හාමුගේ දුවනේ? ඔව් මම විජේසිංහ හාමුගේ දුව තමයි. ඒත් මම ආවේ වෙනම දෙයක් ගැන කතා කරන්න. තමන්ගේ තාත්තා අපිට වෙළඳ පොලෙන් අයින් වෙන්න කියලා ගහ කපලා ඉඩම අල්ල ගන්න හදනකොට එයාගේ දුවට මොකද්ද මම එක්ක කතා කරන්න තියෙන්නේ? මම ඔයාගේ හයියයි අවංකකමයි දැක්කා. ඔයා හැමෝම ඉස්සරහා විරුද්ධ වෙද්දිත් අපේ ගෙදරට ආපු වෙලෙත් මම හැංගිලා ඔක්කොම බලාගෙන හිටියා. ඒත් ඇයි? බලන්න කමල්, මම නගරේ ඉගෙනගත්තු කෙල්ලෙක්. මම ඇත්ත සංගවන්න කැමති නැහැ. මම ආට ආදරය කරනවා. ඔයාගේ අවංකකම දැකලා මම පුදුම වුණා. මොකද්ද ඔයා මේ කියන්නේ? ඔයාගේ නම නන්දිනී නේද? බලන්න නන්දිනී. ඔය වගේ කතා සිනමා පටවලයි නාට්‍යවලටයි හොඳයි. ඒත් ඇත්ත ජීවිතේදී ඔයා සල්ලිකාරයෙක්ගේ දුවෙක්. මම දුප්පත් කොල්ලෙක්. මේක කවදාවත් වෙන්න බෑ. ඇයි බැරි කමල්? මම මගේ තාත්තගේ දුව වෙන්න ඇති. ඒත් මම තාත්තා කියන පදේට නටන කෙනෙක් නෙවෙයි. මම තාත්තා කියන දේ ඇහුවා නම් මට තිබුණා නගරේ ඉන්න වෙන සල්ලිකාරයෙක් ප්‍රසාද බැඳලා එහෙටම වෙලා ඉන්න. මට මේ ගමට එන්න උවමනාවක් තිබුණේ නැහැ. මම නිදහස් මිනිහෙක්. මම ආදරය කරන්න දන්න නිදහස් විදිහට. ඒ වුණත් ඔය සල්ලිකාර පුරුදු ඔයාගෙන් යන්නේ නැහැ. ඔයාට කවදාවත් අපේ දුප්පත් ගෙදරකට හැඩගැහෙන්න බෑ. ඒක ඔයාට හිතන විදිහ. මට පුළුවන් මම ඔයාමයි කසාද බඳින්නේ. ඔයා නැතුව මට වෙන කාටවත් ආදරය කරන්න බෑ. ඒක හැමදාම මතක තියාගන්න. මල්ලි, මේ වහින වැස්ස දැක්කහම මට හරි බයයි. ඇත්තටම මේ වගේ වැස්සක ගංගායින ඉන්නත් බය හිතෙනවා. ඒ කෙල්ල කොහොමද එන්නේ? එයා පැනලා එනකොට මොකක් හරි කරදරයක් වුණා. ඒක ගැන තමයි මාත් මේ හිතන්නේ. එහෙනම් අපි පැනලා යන්න තෝරගත්ත දවස වැරදිද? නැහැ. හිතට හයිය ගමු. මට හිතෙනවා නන්දිනීට කරදරයක් වෙන්නේ නැහැ කියලා. එයා හරිම හයිය කෙල්ලෙක්. බලපන් රත්නේ, නන්දිනී එනවා. ඔව් ඔව්. අනේ මට සමා වෙන්න. මම දන්නවා ඔයාලට ගොඩක් වෙලා මම එනකම් ඉන්න උනා කියලා. පදින්න පදින්න. බේරගන්න. ලොකු විනාශයක් නේ උනේ. බය වෙන්න එපා නන්දිනී, මම එනවා. මාව හයියෙන් අල්ලගන්න. මගේ අත අල්ලගෙන උඩට නගින්න. අම්මෝ, අපිව බේරගත්තා. අපිට උදව් කරාට ගොඩාක් ස්තුතියි සහෝදරයා. මාව බේරගත්තා. අද මම මැරෙනවා ඔයාලා මාව බේරගත්තේ නැත්නම්. මම හිතාගෙන හිටියේ අද ඔයාලා ගඟ ළඟ හිටියේ නැත්නම් මම වතුරට පැනලා ජීවිතේ නැති කරගන්නවා කියලා. දැන් කියන්නේ ඔයා මාව කසාද බඳිනවා නේද? යමු. මම ඔයාව මගේ අම්මා ගාවට එක්කන් යන්නම්. අම්මා ඉස්සරහම මම ඔයාව මගේ බිරිඳ විදියට පිළිගන්නවා. උඹලා මොකද්ද මේ කළේ? ඒකද ඊයේ රෑ මගේ දුව ගෙදරින් පැනලා ගියේ. උදේ ඉඳන් මගේ ඔළුව ගිනි අරන් තිබුණේ. මම මේක බලන්නද මෙච්චර කාලයක් ජීවත් වුනේ. තාත්තේ, ගමේ මිනිස්සුත් තමන්ගේ හැමදේම නැති වෙද්දී ඔයා ළඟට ඇවිත් ජීවිතේ ඉල්ලුවේ නැහැනේ. සමහර වෙලාවට අපි බලාපොරොත්තු නොවන දේවල් සිද්ධ වෙනවා. ඒ නිසාද උඹ මේ වගේ දුප්පත් කොල්ලෙක්ව කසාද බැන්දේ? ඌ මාළු අල්ලන જાතියේ එකෙක්. උඹට පුළුවන්ද ඔය මාළු ගඳ ගහන ගෙදරක ඉන්න? උඹ හැදුනේ මගේ ගෙදර තියෙන මිල අධිකම සුවඳ විලවුන් මැද. දැන් උඹට වෙන්නේ පැල්පතක ඉන්න. අපි කසාද බැන්දේ එකිනෙකාට ආදරය කරන නිසායි. මට පුළුවන් උපරිමයෙන් මම උත්සාහ කරනවා එයාට අපේ අගහිඟකම් දැනෙන්න නොදී ඉන්න. කට වහ ගන්නවා. උඹට මොනවද තියෙන්නේ මගේ දුවව බලා ගන්න. තාත්තේ, ඔයා නිකරුණේ කලබල වෙනවා. මම මිනිස්සු හඳුනා ගන්න වැරදි කළේ නැහැ. එයා හරිම හොඳ අවංක කොල්ලෙක්. අනික මේ දේ කළේ යාට වඩා මගේ බලකිරීමටයි. උඹ මේ දේ කළා නම් මමත් පෙන්නන්නම් මට මොකද්ද කරන්න පුළුවන් කියලා.
මොකද්ද ඔයා කරන්නේ? හරි උඹ දුව වරන් ඵලයන්. මම හිතා හිටියේ ගහ කපනවද නැද්ද කියලා. ඒත් දැන් මට තේරෙනවා උඹලා වගේ පැලෑටි වලට වැඩෙන්න දෙන්න හොඳ නැහැ කියලා. මම මේ ගහ කපනවමයි. උඹලව පොළවට සමතලා කරලා මගේ දුව මම ආපහු ගෙදරට ගේනවා. හරි තාත්තේ. මමත් යනවා. මමත් බලන්නම් ඔයාට මොකද්ද කරන්න පුළුවන් කියලා. යමු කමල්. හාමු මට මොකද්ද බයක් හිතෙනවා. මේ වගේ මහා වැස්සක ගහ කපන එක හරිද? උඹ දන්නවද මම කවුද කියලා? මම විජය සිං. අර දුප්පත් කොල්ලා මගේ දුවව රවට්ටලා කසාද බැන්දා නම් මම උන්ව පාරට ඇදලා දාන හැටි පෙන්වන්න. ඒ මොකක් හරි කරදරයක් වුණොත් උඹට සාරියක් අරගෙන දෙන්නද? ඒක ඇඳගෙන ඉන්න. මම කිව්වනේ උඹට ගොඩක් සල්ලි දෙනවා කියලා. එහෙනම් මයි කන් කැදිරි ගාන්නේ. හරි හාමු. මම කිව්වනේ මේ ගහ මෙතන තියන්න බෑ කියලා. මම මේ ඉඩම සොහොන් පිට්ටනියක් කරලා මිසක් පස්ස බලන්නේ නැහැ. අම්මෝ මේ මොකද්ද උනේ? හාමු මහත්තයෝ. හාමු ඉක්මනට ඇස්සරලා බලන්න. දෙවියනේ මොකද්ද මේ උනේ? මම නිතරම කිව්වා මොකක් හරි විනාශයක් වෙයි කියලා. දැන් මම මොකද කරන්නේ? මෙතන දාලා යන්න බෑ. මම කොහොම හරි මෙයාව අරන් යන්න ඕනේ. දොර අරින්න. ලොකු විනාශයක් වෙලා. ඉක්මනට දොර අරින්න. මොකද උනේ මේ තාත්තා නේද? ඔව් ඉක්මනට මෙයාව හාන්සි කරවන්න. මම කොච්චර එපා කිව්වද? අද මේ මහ රෑ ගහ කපන්න යන්න එපා කියලා. ඒත් මාත් එක්ක තර්ක කරලා මාවත් බලෙන් අරගෙන ගියා. ඒ වැස්සේ හාමුගේ ඔළුවට අකුණක් ගැහුවා. තාමත් පණ තියෙනවා. උපස්ථාන කළොත් බේර ගන්න පුළුවන් වෙයි. ඒ නිසයි මම ඔයාලා ගාවට අරන් ආවේ. එයා බේරගන්න. කොහොම හරි මගේ තාත්තාව බේරගන්න. අඬන්න එපා නන්දිනී. අම්මේ ඉක්මනට එන්න. මොකක් හරි කරන්න ඕනේ. දැන් මොකද කරන්නේ නැන්දේ? අනේ තාත්තා ඔයගොල්ලන්ට ගොඩක් වැරදි කරා කියලා මම දන්නවා. අනේ යාට එකපාරක් සමාව දීලා එයා බේරගන්න. ඔයා බය වෙන්න එපා. ඔයාලා එයාගේ අත්පා තෙල් දාලා පිරිමදින්න. මම රත් කරපු කිරි ටිකක් අරන් ඉන්නම්. දැන්ම සනීප වෙයි. කොහොම හරි අපි මෙයාව බේරගන්නවා. එහෙනම් ඔයාලා තමයි මට සේවය කරලා මාව බේරගත්තේ. සිහිය ඇවිත් බලන්න නන්දිනී. ඔයාගේ තාත්තට සිහිය ඇවිල්ලා. තාත්තේ දැන් ඔයාට කොහොමද? දැන් සනීපයි දුවේ. ඒ හැම දෙයකටම වඩා මගේ වැරද්ද මට තේරුම් ගන්න ලැබුණ එක ගැන සතුටුයි. හාමු දැන් වැඩිය කතා කරන්න එපා. ඔයා ගොඩක් දුර්වලයි. විවේක ගන්න. ඔව් තාත්තේ විවේක ගන්න. අපි පස්සේ කතා කරමු. මම දන්නවා පස්සේ කතා කරන්න පුළුවන් කියලා. ඒත් මේ දේවල් දැම්ම කියන්න ඕනේ. මම අද ජීවත් වෙන්නේ උඹලගේ කරුණාව නිසායි. මගේ අහංකාරකම නිසා මට මිනිස්සුන්ට මිනිස්සු විදියට සලකන්න අමතක වුණා. මම උඹලට අපහාස කළා, අවමන් කළා. ඒක මෙච්චර කාලයකට පස්සේද තාත්තේ තේරුනේ? මම ඔයාලා හැමෝගෙම සමාව ඉල්ලනවා. මම ආයෙත් කවදාවත් ඔයාලට විනාශයක් කරන්න හිතන්නේ නැහැ. ඒකට කමක් නැහැ හාමු. ඒවා පස්සේ කතා කරමු. දැන් විවේක ගන්නකෝ. අහගන්න. මේ ගමේ වුණ දේ හැමෝම දන්නවා. දෙවියන් මට මේ පාඩම ඉගැන්නුවේ මාව හරිමකට ගන්න වෙන්න ඇති. මම උඹලට ගොඩාක් හානි කරන්න හැදුවා. මම ආයේ කවදාවත් එහෙම කරන්නේ නැහැ. ඒ වෙනුවට මම මගේ වියදමින් මේ වෙළඳ පොළ තවත් දියුණු කරලා දෙනවා. හාමු මොකද්ද මේ කියන්නේ? හාමු සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා. ඔව් ඔයාලා ඇහුවේ ඇත්ත. එයා සම්පූර්ණයෙන්ම වෙනස් වුණා. අද ඉඳන් එයා අපේ ඇත්තම හාමු මහත්තයා වෙනවා. මෙච්චර කාලයක් මම කළේ ඔයාලව පාලනය කරන එකයි, වද දෙන එකයි. මම විතරක් සල්ලි හම්බ කරන එකයි. ඒත් මිනිස්සුන්ට ආදරය කරන්න මට අමතක වුණා. මම ඔයාලා හැමෝගෙම සමාව ඉල්ලනවා. මට සමාව වෙන්න. මගේ දුවයි බෑනයි මාව වෙනස් කළා. ඔයාලගේ මේ මාළු කඩේ හැමදාටම මෙතන තියෙයි.
මේ ඉඩමේ අයිතිය මම ඔයාලට දෙනවා. විජේසිංහ හාමුදුර ජය වේවා. එහෙනම් ප්‍රශ්න ඔක්කොම ඉවරයි. හෙට ඉඳන් අපිට අලුත් විදිහට වෙළඳාම් කරන්න පටන් ගන්න පුළුවන්. එහෙනම් අපේ අඩු මිලට මාළු විකුණන මාළු කඩේට ආයේ කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හෙට ඉඳන් අපේ ජීවිතේ සාමාන්‍ය විදිහටම ගෙවෙයි. නුග ගහත් තවත් කාලයක් අපිට හැවන දෙයි. දැක්කනේ, ඔයා මිනිස්සුන්ට හානියක් කරන්න හිතුවොත් අහසින් පවා කුණු ගහන්න පුළුවන්. ඒ වගේම අපේ channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. මේ කතාව ඔයාලගේ යාළුවෝ එක්ක බෙදා ගන්නත් අමතක කරන්න එපා. කතාව කොහොමද කියලා අනිවාර්යයෙන්ම අපිට කියන්න.